hari පුතේ මේ අයිබෝවන් වණක්කම් අස්සලාමු අලයිකුම් සාදරයෙන් පිළිගන්නවා ආව ආසමදේ ආසම විදියට උගන්වන විද්‍යාව පන්තියට. හරි පුතේ. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ යකඩ නිස්සාරණ ක්‍රියාවලිය ගැන. හරි යකඩ නිස්සාරණ ක්‍රියාවලිය ගැන සියලු સિદ્ધාන්ත ටික ඔයාලට මම අද කියලා දෙන්නයි යන්නේ ලස්සනට. හරි සමහර කාරණා ඔයා මේ මොහොතේ වෙන්න පුළුවන් ඉගෙන ගන්න. ඒක නිසා මම හරි ආදරෙන් ඉල්ලා ඉන්නවා ඉල්ලා සිටිනවා මේ සෙට් වෙන්න මේ වැඩේත් එක්ක මේ වීඩියෝ එක මුල ඉඳන් අග වෙනකම බලන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. හරි. එහෙනම් පුතේ අහන්න කතාව යකඩ නිස්සාරණය. හරි. යකඩ කියන්නේ බං සක්‍රියතා ශ්‍රේණියේ සක්‍රියතා ශ්‍රේණිය දන්නවනේ. අර පොසොන් කැලේ මැගී ඇලේ සිනා යකා ටිකක් ලෙඩින් හයේ කෝපි රස බලද්දි රිදුන පැත්ත රත්තරන්. මේකනේ සක්‍රියතා ශ්‍රේණිය. සක්‍රියතා ශ්‍රේණිය ඔයාට මේ විදියට පාඩම් කරගන්න බැයි නම් ඔයා පහලින් කමෙන්ට් එකක් දාන්න මේ වීඩියෝ එකේ සක්‍රියතා ශ්‍රේණිය පාඩම් කරන විදිය කියලා දෙන්න කියලා මම ඒකටත් ඔයාට වීඩියෝ එකක් දාලා දෙන්නම්. හරි. මෙන්න මේ හරිය නෙමෙයි සක්‍රියතා ශ්‍රේණියේ මැද හරිය තියෙන ලෝහයක්නේ. හරි. එතකොට මෙන්න මේ යකඩ නිස්සාරණය කරන්න විශේෂ ක්‍රමයක් තමයි තියෙන්නේ. හරි විශේෂ ක්‍රමයක් තමයි තියෙන්නේ. හරි ඒක ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. හරි විශේෂ ක්‍රමයක්. ඇත්තටම ලංකාව කියන්නේ බං ඔය මේ අර ඔය කියන්නේ වසර 2500ක ඈත ඉතිහාසික ප්‍රෞಢ ඉතිහාසයක් තියෙන හෙළ සංස්කෘතිය රාවණා පරපුරෙන් එන ඔය මොකද්ද රෙන්දක් කියනවනේ බං. එතකොට ඇත්තටම බං ලංකාවේ මේ යකඩ නිස්සාරණය ඈත අතීතයේ ඉඳලා කරලා තියෙනවා. හරි. ඔයාලට ওই ඉතිහාසයේ පොතේ තියෙනවා නේද අර මේ සමනල වැව ප්‍රදේශයෙන් අර යකඩ නිස්සාරණ උදුරක් හොයාගෙන තියෙනවා. ඒක අර මෝසම් සුලම් මගින් තමයි හරි ඒක හැදුවේ කියලා. හරි. ඒක යකඩ නිස්සාරණය කරන්න දායක කරගෙන තියෙන මෝසම් සුලම්. හරි. මම හිතනවා ඔයා ඒක ඉගෙනගෙන තියෙනවා ඇති. හරි. ඉතිහාසයේ පොතේ ඔක උගන්වනවා අපිට ඔය ඉතිහාසය ඒක අදාළ වෙන්නේ නැහැ ලොකුවට. හරි. අපිට ඕනේ වෙන්නේ මේ ක්‍රියාවලියනේ කොහොමද මේ යකඩ හරියට නිස්සාරණය කරගන්නේ. හරි නිස්සාරණය කියන්නේ වෙන් කරගන්නේ කොහොමද? යකඩ නිස්සාරණය යකඩ වෙන් කරගන්න. ඒ කියන්නේ යකඩ මොකක් හරි එක බැඳිලා තියෙන්නේ. ඔව් යකඩ බැඳිලා තියෙන්නේ. හරි යකඩ බැඳිලා තියෙන්නේ මොනවත් එක්කද කියලා තමයි දැන් අපි කතා කරන්න යන්නේ. හරි ඔයාට ඊළඟ දේ තමයි පුතේ ඔයාට මේ පහළ වීඩියෝ එකේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ යකඩ නිස්සාරණයට අදාළ මූලික නෝට් එක. ඒ කියන්නේ සම්පූර්ණ නෝට් එකම තියෙනවා ඔයාට PDF එකක් විදියට දාලා ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඒකේ සම්පූර්ණ විස්තරය තියෙනවා. මම මේ කියලා දෙන සියල්ලම ඒ නෝට් එකේ තියෙනවා. හැබැයි මම ඔයාගේ චූටි ඉල්ලීමක් කරනවා පුතේ පුළුවන් නම් මාත් එක්කම ඔයා කටු සටහනක් ගහමු. හරි කටු සටහනක් මේ වීඩියෝ එක බලාගෙන ගහමු. ඩොන් ගාලා ගහමු. හරි ගහගෙන ඉවර වෙලා පස්සේ අපි නෝට් එක ඩවුන්ලෝඩ් කරගෙන එහෙම අඩුපාඩු හදාගමු. හරි මම ඔයාලට ආදරෙන් මේක කියන්නේ. හරි අපි මේක කෙටි සටහනක් එක්ක ඔයා හදන කෙටි සටහනක් එක්ක මේ වීඩියෝ එක පුරාවටම අපි යමු. හරි එතකොට පුතේ අපි කේක් එකක් හදද්දි උනත් හරි අපිට ගෙදරදී කේක් එකක් හදද්දි පුතේ අපිට අමුද්‍රව්‍ය එපා. හරි ඒ කියන්නේ අමුද්‍රව්‍ය මොනවද? පිටි සීනි බේකින් පවුඩර් නයි බිත්තර හරි ඊට පස්සේ මොනවද කජු මද නයි බිත්තර දෙකකුත් දාලා හදනවා පදමට හැඳි ගාලා එහෙම හදන්න පුළුවන් නේ අපිට. හරි එතකොට ඒ වගේ යකඩත් අපිට කෙලින්ම ගන්න බෑ. යකඩ බැඳිලා ඉන්නේ කාත් එක්ක හරි. කාත් එක්කද කියලා අපි දැන් බලමු. හරි. එතකොට යකඩ නිස්සාරණය මොකක් හරි ක්‍රියාවලියක් කරද්දී ඒකට අමුද්‍රව්‍ය ඕනේ. හරි. අමුද්‍රව්‍ය ටික තමයි මේවා. හරි. යකඩ නිස්සාරණයට අදාළ අමුද්‍රව්‍ය. පළවෙනි එක තමයි යපස්. යපස් කියන්නේ මොනවද මේ? යපස් කියන්නේ යකඩ අඩංගු ලෝපස්. ඒ කියන්නේ ලෝපස් කියන්නේ. ඒ කියන්නේ පොළොවෙන් ගන්න පස්. හරි පොළොවෙන් ගන්න පස් ඒ වගේ යකඩ තියෙනවා. හරි මම මේක ලියන්න. හරි යපස් කියන්නේ යකඩ අඩංගු ලෝපස්. යකඩ අඩංගු ලෝපස්. එතකොට යකඩ අඩංගු ලෝපස් ඒ කියන්නේ පෘථිවි කබල තුල. ඒ කියන්නේ අපි මේ ජීවත් වෙන්නේ පෘථිවි කබලනේ. හරි. පෘථිවි කබල තුල යකඩ අඩංගු ලෝපස් වර්ග කිහිපයක් තියෙනවා. හරි. යකඩ අඩංගු ලෝපස් වර්ග කිහිපයක් තියෙනවා. පළවෙනි එක තමයි අයන් පයිරයිට් කියන්නේ. අයන් පයිරයිට්. අපි කියනවා FeS2. හරි FeS2. හරි අයන් පයිරයිට්. හරි අයන් පයිරයිට්. ඊළඟේ තව එකක් තියෙනවා සිඩරයිට් කියලා જાතියක්. සිඩරයිට්
අපි ඔය අහලා නැහැනේ සර්. අහන්න කවන්න. හරිද? ඔය අහන්න නැතුව උනාට කමක් නැහැ. හිතන්නවත් එපා මේවා. හරි. FeCO3. හරි. සිඩරයිට්. තුන්වෙනි එක ඔය අහලා තියෙනවා. තුන්වෙනි එක හීමටයිට්. හීමටයිට්. ඕක නම් අපි දන්නවා සර්. ඔව් ඔයා දන්නේ හීමටයිට් විතරයි. හරි. මට මේ දේවල් ටිකක් කියලා දෙන්න දෙනවා. ඒකයි මම මේ ටික ගත්තේ. හීමටයිට්. හරි. Fe2O3. Fe2O3. හරි. තව එකක් තියෙනවා යකඩ අඩංගු ලෝපසක්. හරි. ඒක තමයි මැග්නටයිට්. මගේ පන්තියේ දරුවෝ නම් මැග්නටයිට් කියන එකක් දන්නවා. හරි. අර මැග්නටයිට් කියන එකත් එයාලා දන්නවා. හරි. Fe3O4. හරි. Fe3O4. හරි. Fe3O4. එතකොට සාමාන්‍ය යකඩ නිස්සාරණය කරන්න ගන්නෙ මොනවද? සාමාන්‍ය වැඩිපුරම යොදාගන්නේ මෙන්න මේක. හරි. වැඩිපුරම යකඩ නිස්සාරණය සඳහා යොදාගන්නේ හීමටයිට්. ඊට අමතරව මැග්නටයිට් කියන දේ නිපද මේ යොදා ගන්නවා. හරි. මැග්නටයිට් නිපද මේ යොදා ගන්නවා. එතකොට මේකට හේතුව මොකද? ඇයි මේ දෙක බහුලව යොදා ගන්න? හරි. ඇයි මේ දෙක බහුලව යොදා ගන්න? මේ දෙක බහුලව යොදා ගන්න හේතුව තමයි පුතේ අපි සංශුද්ධ සංශුද්ධ නැත්නම් පිරිසිදු පිරිසිදු හීමටයිට් ගත්තොත් එහෙම යම් කිසි ස්කන්ධයක් ගත්තොත් එහෙම හීමටයිට් සංශුද්ධ ස්කන්ධයක් ගත්තොත් එහෙම පුතේ ඒකේ 70%ක් විතරම යකඩ ප්‍රතිශතයක් තියෙනවා. හරි. පිරිසිදු හීමටයිට් ස්කන්ධයක් ගත්තොත් ස්කන්ධය අනුව 70%ක් විතර යකඩ තියෙනවා. හරි. ඊට පස්සේ පුතේ මේ මැග්නටයිට් වල ඊට වඩා තියෙනවා. හරි. සංශුද්ධ මැග්නටයිට් ගත්තොත් එහෙම ඒකේ තියෙනවා පුතේ 72.5කට ආසන්න ප්‍රමාණයක් යකඩ. හරි. ස්කන්ධය අනුව ගත්තට පස්සේ. හරි. ස්කන්ධය අනුව ගත්තට පස්සේ මැග්නටයිට් වල 72.5කට ආසන්නව අගයක් තියෙනවා යකඩ. හරි. එතකොට අපි දැන් මැග්නටයිට් අමතක කරමු. ඇත්තටම පුතේ මේ අපි හීමටයිට් වලින් තමයි බොහෝ වෙලාවට යකඩ නිස්සාරණය කරන්නේ. හරි. හැබැයි ඕක සරල ක්‍රියාවලියක් නෙමෙයි. හරි. සරල ක්‍රියාවලියක් නෙමෙයි. හරි අපි දැන් බලමු ඒක. ඔන්න පළවෙනි අමුද්‍රව්‍ය තමයි යපස්. යපස් කියලා ගන්නෙ මොනවද? හීමටයිට්. හරි. යපස් කියලා ගන්නෙ හීමටයිට්. ඊළඟට පුතේ මෙන්න පළවෙනි අමුද්‍රව්‍ය. දෙවෙනි අමුද්‍රව්‍ය විදියට අපි ගන්නවා හුණුගල්. අපි ගන්නවා පුතේ හුණුගල්. හුණුගල් කියන්නේ කැල්සියම් කාබනේට්. හරි. කැල්සියම් කාබනේට්. හුණුගල් කියන්නේ කැල්සියම් කාබනේට්. තුන්වෙනි එක කෝක්. කෝක් කියන්නේ කෝක් කියන්නේ කොකාකෝලා. අම්මට සිරි කොකාකෝලාක් දාන ඔව් අර ලැට්ටෝ දණ්ඩක් දානවනේ. එහෙනම් යකඩ වලට නෑ ඒ කෝක් නෙමෙයි. කෝක් කියන්නේ පුතේ ගල් අඟුරු වලට. හරි. ගල් අඟුරු. අපි ගල් අඟුරු වල තියෙන කාබන්. හරි. ගල් අඟුරු වල තියෙන වැඩිපුර කාබන් කියලා තමයි අපි කියන්නේ. කෝක් කියන්නේ කාබන්. හරි. කාබන් තමයි ගන්න. ඊට පස්සේ පුතේ නැතව ලියා ගන්න ඕන ගල් අඟුරු කියලා. කෝක් කියන්නේ සාමාන්‍යයෙන් ගල් අඟුරු වලට. ඊළඟට වාතය ඕනේ වෙනවා. අමුද්‍රව්‍ය විදිහට වාතය. වාතය කියන්නේ ඔය මේ ඔක්සිජන් නයිට්‍රජන් මේ අපේ වායුගෝලීය වාතය තියෙන්නේ. ඒ ඔක්සිජන් නයිට්‍රජන් අඩංගු මේ වායුගෝලීය වාතය තියෙන්නේ. ඒක තමයි මේ වාතය කියන්නේ. ඒ වාතයනොත් අපි මේ ක්‍රියාවලියට ගන්න ඔක්සිජන්. අපිට ඕන වෙන්නේ ඔක්සිජන්. අපිට වැඩිපුර ඕන වෙන්නේ ඔක්සිජන්. ඔන්න එහෙනම් අමුද්‍රව්‍ය හතරක් තියෙනවා. අමුද්‍රව්‍ය හතර මොකද්ද? යපස්, හුණුගල්, කෝක්, වාතය. ඊට යපස් වලින් වැඩි ප්‍රමාණයක් ගන්න මොනවා? හීමටයිට්. හරි. හීමටයිට් වලින් තමයි සාමාන්‍ය යකඩ නිස්සාරණය කරන්නේ. ඔය දැන් ෂෝට් නෝට් එකක් දාගන්න. හරි. දැන් ඔන්න අමුද්‍රව්‍ය ටික තියෙනවා. දැන් අපි කේක් එකක් වගේ එකක් නේ හදන්න යන්නේ. ඔන්න දැන් බිත්තර, පිටි, සීනි ඒ ටික හරි. හැබැයි ඕක තියාගෙන හී ගාලා විරිත්ත හිටියා කියලා අර කේක් එක හැදෙයිද? හැදෙන්නේ නැහැනේ පුතේ. ඒක හදන්න උපකරණ ඕනේ. හරි. හැඳි ගාන්න උපකරණ ඕනේ. හරි. ඒ උපකරණේ ඒ වගේ කේක් එකක් හදන්න උපකරණ ඕනේ වගේ යකඩ නිස්සාරණය කරන්නත් උපකරණයක් තියෙනවා. ඒක තමයි පුතේ ඒකේ නම තමයි ධාරා ඌෂ්මකය. ධාරා ඌෂ්මකය. මේ ඌෂ්මකය අම්මට සිය කියන්නේ අර නිකන් රස්නේ වැඩි ගතියක් දැනෙනවනේ. ඔව් මේක ඇතුලේ අධික රස්නයක් තියෙනවා. අපි දැන් බලමු. ධාරා ඌෂ්මකය තමයි උපකරණේ. එතකොට ධාරා ඌෂ්මකයට අපි දානවනේ සුද්ධ අපි දැන් යකඩ නිස්සාරණය කරන්න ගන්න හීමටයිට් නේ. හරි. හීමටයිට් Fe2O3 කියන solid ඝනයෙන් අපි හදන්න යන්නේ ද්‍රව යකඩ. හරි. ද්‍රව යකඩ තමයි අපි ගන්න යන්නේ කියලා ගමුකෝ. හරි. ද්‍රව යකඩ තමයි ගන්න යන්නේ. මෙතන වෙන්නේ පුතේ ඔක්සිහරණයක්. හරි. ඔක්සිහරණයක් තමයි ඔක්සිහරණ ක්‍රියාවලියක් තමයි මෙතන වෙන්නේ. ඔක්සිහරණ ක්‍රියාවලියක්. හරි. ඔයා මතකද ඔක්සිහරණය කියන්නේ මොකක්ද? ඔක්සිහරණය. ඔක්සිහරණය කියන්නේ සාමාන්‍යයෙන් ඔය ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමේ ක්‍රියාවලියෙන්. හරි. ඔක්සිහරණයක් කියන්නේ ඉලෙක්ට්‍රෝන ලබා ගන්නවා. හරි. එතකොට මේක පුතේ මෙහෙම K
කෙලින්ම වෙන්නේ නැහැ පුතේ. හරි. මේක කෙලින්ම වෙන ක්‍රියාවලියක් නෙමෙයි. මේක පියවර ගණනාවක් ඔස්සේ තමයි යන්න තියෙන්නේ. හැබැයි අපේ සිලබස් එකට අනුව ඒක ලොකුවට විස්තර කරලා නැහැ. වා A level වලට ගියාට පස්සේ ඒක ඉගෙන ගන්න මම නිකන් දලව කියන්නම්. මේක කෙලින්ම යකඩ කරන්න අමාරුයි. හරි. මේක අපි හදා ගන්න ඕනේ මැග්නටයිට් බවට. හරි. ඒ කියන්නේ මෙන්න මේ Fe2O3 ටික පත් කර ගන්නවා Fe within magnetite Fe3O4 බවට. හරි. Fe3O4 කියන්නේ පුතේ මෙන්න මේ වගේ මිශ්‍රණයක්. හරි. යකඩ ඔක්සයිඩ් සහ හීමටයිට් අඩංගු මිශ්‍රණයක්. හරි. මෙන්න මේ මිශ්‍රණයක් තමයි මේ මොකද්ද මැග්නටයිට් නැත්නම් Fe3O4 කියන්නේ. හරි. ඔන්න Fe2O3 ටික ඉස්සල්ලාම මැග්නටයිට් කරා. හරි මැග්නටයිට් කරා. මැග්නටයිට් ටික ඊට පස්සේ පුතේ කරනවා FeO බවට. හරි FeO බවට පත් කරනවා. හරි FeO බවට solid. හරි FeO වලින් තමයි පුතේ යකඩ නිස්සාරණය කරන්නේ. ඔයාලට මේක අමතර මේ අමතර දැනුමට තමයි මම ඔයාලට මේ කියලා දෙන්නේ මේක. දැනන් ඉන්න එපා නිකමට හරි. හරි ඒකට ඔයාලා මතක තියාගන්න Fe2O3 කෙලින්ම යකඩ කරන්න බෑ. ද්‍රව යකඩ බවට ගන්න බෑ. ඒක පියවර ගණනාවක ක්‍රියාවලියක්. හරි මෙන්න මේ Fe2O3 ටික Fe3O4 කරන්න ඕනේ. Fe3O4 කියන්නේ FeO සහ Fe2O3 අඩංගු මිශ්‍රණයක්. හා මිශ්‍රණයක්. ඒක තමයි පුතේ FeO කරලා ඒකෙන් තමයි පුතේ යකඩ හදන්නේ. යකඩ හදන්නේ. එතකොට මේකට කෙලින්නේ මෙන්න මේ ක්‍රියාවලිය හරි මේ ක්‍රියාවලියට කෙලින්න එකෙක් ඉන්නවා. කෙලින්නේ වායුවක්. හරි ඔයා මතක තියාගන්න මේ ක්‍රියාවලියට කෙලින්නේ වායුවක්. ඒ කියන්නේ මේ ක්‍රියාවලියට මේ සම්පූර්ණ ක්‍රියාවලියට දායක වෙන්නේ එක වායුවක්. හරි එයා තමයි මේ පූර්ණ ක්‍රියාවලිය ඇතුළේ කෙලින්න බලාගෙන ඉන්නේ. මේ ටික කඩන්න. හරි කෙලින්න බලාගෙන ඉන්න කෙනා තමයි පුතේ මෙන්න මෙයා. CO කවුද පුතේ CO කියන්නේ? CO කියන්නේ කාබන්. එක ඔක්සිජන් කෙනයි ඉන්නේ. අපි කියනවා කාබන් මොනොක්සයිඩ්. හරි කාබන් මොනොක්සයිඩ්. හරි එතකොට මේ Fe2O3 ටික Fe3O4 කරන්නේ කාබන් මොනොක්සයිඩ්. Fe3O4 ටික ඊට පස්සේ FeO කරන්නේ පුතේ කාබන් මොනොක්සයිඩ්. හරි ඊට පස්සේ FeO ටික Fe කරන්නේ යකඩ කරන්නේ කාබන් මොනොක්සයිඩ්ම තමයි. එහෙනම් බලන්න මේ ක්‍රියාවලියට දැන් ඔයාලට චුට්ට ඔලුවට යනවා. එහෙනම් මේ ක්‍රියාවලියට අනිවාර්යෙන් දායක වෙන වායුවක් තියෙනවා. කවුද වායුව පුතේ? කාබන් මොනොක්සයිඩ් වායුව දායක වෙන්න ඕනේ. හරි කාබන් මොනොක්සයිඩ් වායුව දායක වෙන්න ඕනේ. හරි දැන් ඒකත් හරි. ඒකත් ඔයා දැන් දන්නවා. හරි සම්පූර්ණ ක්‍රියාවලිය දැන් අපි ඉගෙන ගන්නයි යන්නේ. හරි දැන් බලමු ඔය ධාරා උෂ්මකය තුල පුතේ මේ උෂ්ණත්වය දැන් ඌෂ්මකය රස්නේ වැඩි. හරි රස්නේ වැඩිනේ පුතේ. හරි රස්නේ වැඩි නිසා මේකේ උෂ්ණත්වය පරාසය ගත්තොත් එහෙම උෂ්ණත්ව පරාසය සාමාන්‍ය සෙල්සියස් අංශක 1000ක්. අපි වැටුනොත් එහෙම සදාසොත්ති බවන්තුතේ. හරි 1000ක් 1900ක් අතර පරාසයක තමයි විහිදෙන්නේ. හරි 1000 1900 අතර පරාසයක විහිදෙනවා. අති විශාල පරාසයක්. හරි මාර උෂ්ණත්වයක් තියෙනවා මේක ඇතුලේ. හරි මාර උෂ්ණත්වය 2000ට යන අවස්ථාවක් තියෙනවා. හරි එතකොට පුතේ අපි දැන් ඕක බලමු. හරි ඔයා දැන් ධාරා උෂ්මකය මම දැන් මේ ටික ඔයා මම හිතනවා වීඩියෝ එක පෝස්ට් කරලා හරි කමන්නේ අවශ්‍ය දේවල් ෂෝට් නෝට් එකක් දාගන්න. හරි දැන් ධාරා උෂ්මකය ගත්තට පස්සේ මෙන්න මේ වගේ දල ව්‍යුහයක්. හරි දල අපි බං චිත්‍ර ශිල්පියෝ නෙමෙයිනේ අපි ලියනාඩෝ ඩා වින්චි නෙමෙයිනේ බං අපි. හරි අපි දල ව්‍යුහයක් අඳිමු. හරි දල ව්‍යුහයක් ඇඳලා පස්සේ මෙන්න මේ වගේ තමයි පුතේ තියෙන්නේ. හරි කලයක් අඳිනවා. කලයක් නෙමෙයි පුතේ ධාරා උෂ්මකය අඳින්නේ. කරලා ගැම්ම කැතයිද මන් දන්නේ කමන්නේ බා. අපිට ක්‍රියාවලිය විතරයි ඕනේ. ඇති වැඩි උර්තල් කරන්න බෑ. උර්තල් කරන්න බෑ අපිට. ධාරා උෂ්මකයත් උර්තල් වෙන්න වෙනවනේ. ඒ මොකද්ද? මොකද මොකක්ද පේන්නේ මේක. එමුදේ. මොකක්ද පේන්නේ? හරි. ඊට පස්සේ මේකේ කැතයිද මන්ද බං? කැතයිද? අනේ කැත උනත් කරන්න දෙයක් නෑ බං. මගුල. බලන්න. හරි. ඇති. වැඩි දඟලන්න බෑ. හරි. ඊට පස්සේ මේක මේ 1000 ක් 2000 ක් 3000 ක් 4000 ක් 5000 ක් 6000 ක් 7000 ක් 8000 ක් 9000 ක් 1000 ක් 2000 ක් 3000 ක් 4000 ක් 5000 ක් 6000 ක් 7000 ක් 8000 ක් 9000 ක් 1000 ක් 2000 ක් 3000 ක් 4000 ක් 5000 ක් 6000 ක් 7000 ක් 8000 ක් 9000 ක් 1000 ක් 2000 ක් 3000 ක් 4000 ක් 5000 ක් 6000 ක් 7000 ක් 8000 ක් 9000 ක් 1000 ක් 2000 ක් 3000 ක් 4000 ක් 5000 ක් 6000 ක් 7000 ක් 8000 ක් 9000 ක් 1000 ක් 2000 ක් 3000 ක් 4000 ක් 5000 ක් 6000 ක් 7000 ක් 8000 ක් 9000 ක් 1000 ක් 2000 ක් 3000 ක් 4000 ක් 5000 ක් 6000
ගඩොල් බිත්තියක් තමයි තියෙන්නේ මේකේ. මේ විදියට පුතේ ගඩොල් බිත්තියක් තමයි ගඩොල් වලින් තමයි මෙන්න මේ බිත්තිය හදලා තියෙන්නේ. ඇයි ඒ? ඇයි බං මේක ඇතුලේ පට්ට රස්නයක්නේ තියෙන්නේ. ඒ පට්ට රස්නේ දරා ගන්න පුළුවන් විදියට ගඩොල් జాතියක් තියෙනවා. හරි. ඒ ගඩොල් జాතියේ නම තමයි ගිනි ගඩොල් කියන්නේ. ගිනි ගඩොල්. මොන ගඩොල්? ගිනි ගඩොල් කියලා జాතියකින් තමයි ධාරා උෂ්මකයේ බිත්තිය හදලා තියෙන්නේ. හරි. ධාරා උෂ්මකයේ බිත්තිය හදලා තියෙන ගිනි ගඩොල් කියලා జాතියකින්. එතකොට මෙන්න මේ ධාරා උෂ්මකයේ මේ හරියෙන් එළියට බටයක් යනවා. හරි. මේ හරියෙන් එළියට බටයක් යනවා. ඊළඟට ඊට පල්ලෙහැනුත් තව බටයක් යනවා. ඒ කියන්නේ මේ ඇතුලේ තියෙන දේවල් එළියට ගන්න යන්නේ දැන්. මොනවද අපි ගන්න කියලා අපි නම් කරමු. හරි. ඊට පස්සේ මේකේ යට හරියෙන් ධාරා උෂ්මකයේ යට හරියෙන් මෙන්න මේ විදිහට තව බට දෙකක් තියෙනවා දෙපැත්තේ. හරි. මෙන්න මේ විදිහට පුතේ තව බට දෙකක් තියෙනවා ඔන්න ඔහම එළියට. හරි. ඔන්න ඔහම. ඒ වගේ ඇතුලට ගන්න දේවල්. හරි. ඊට පස්සේ මෙතනින් තමයි අර අපේ අමුද්‍රව්‍ය ටික තියෙන්නේ පුතේ. අර අපි එක එක මගුල් දැන් දානවා කිව්ව අමුද්‍රව්‍ය ටික. අමුද්‍රව්‍ය ටික දාන්නේ මෙන්න මේ උඩින්. හරි. මෙන්න මේ උඩින් මම නිකන් මෙහෙම අදින්නම් මේක උස්සලා වගේ දානවා කියලා පෙන්නන මෙහෙම ඉස්සුවා දැම්මා. අපි නිකන් දලවට ටිකක් අදිමුකෝ. හරි. හරි. ඔය තියෙන්නේ. ඕක ඇතියාද වැඩි උර්තල් වෙන්න බෑ අපිට. හරි. ඔන්න පුතේ මේවා එක. හරි. එතකොට මොනවද මේ අයිටම් ටික? දැන් ඔයා දන්නවා මේ බිත්තිය හදලා තියෙන්නේ මොනවා වලින්ද? මේ බිත්තිය හදලා තියෙන්නේ පුතේ ගිනි ගඩොල් වලින්. ගිනි ගඩොල්. ගිනි ගඩොල්. ගිනි ගඩොල් කියන විශේෂයෙන්. හරි. ගිනි ගඩොල් කියන විශේෂයෙන්. ඊට පස්සේ මෙන්න මෙතනින්. හරි. මෙතනින් සහ මෙතනින් ඇතුළට වායු ධාරාවක් යනවා. නිකන් සාමාන්‍ය වායු ධාරාවක් නෙමෙයි. හරි. පීඩනයකට ලක් කළා. හරි. උෂ්ණත්වය වැඩි කරපු. අපි කියනවා සම්පීඩිත උණුසුම් වායු ධාරාවක්. මොකද්ද? සම්පීඩිත උණුසුම් වායු ධාරාවක්. හරි. සම්පීඩිත උණුසුම් වායු ධාරාවක් කොතනින් යවනවා. හරි. ඊට පස්සේ පුතේ මෙන්න මේ වගේ තැන් වලින් හරි මේ මෙන්න මෙතනින් තව මේක උඩට යන්න පුළුවන් එක එක වායුන් වලට මේක එහෙම අඳින්නම්කම ලස්සනට ඕන්න. මෙන්න මේ තැන් වලින් අර අපද්‍රව්‍ය සහිත වායු අපවායු කියන්නේ අපි ඒ කියන්නේ වැඩ කර නැති වායුන් ටික මෙන්න මෙතනින් පිට වෙනවා මේ දෙපැත්තේ අපවායු පිට වෙන්නේ ඔන්න ඔය දෙපැත්තේ. ඊළඟ මෙතනිනුත් එන්නේ සම්පීඩිත උණුසුම් වායු ධාරාවක් සම්පීඩිත උණුසුම් වායු ධාරාවක්. එතකොට මෙතන මොකද්ද සර්? මෙතනින් මේ දෙපැත්තෙන් පුතේ ඇතුළට ගන්නවා. හරි. අර මම මේක උෂ්ණත්වය දැන් වැඩි කරන්න එපා. එතකොට මේ තැන් වලින් උෂ්ණත්වය මේ වැඩි කරන්න ඕන කරන වායුන් ටික ඇතුළට ගන්නවා. ඊට පස්සේ මෙතනින් එළියට ගන්නවා අපි ලෝ බොර කියලා જાතියක්. මොනවද කියලා බලමු අපි පුතේ. ලෝ බොර. හරි. ලෝ බොර. හරි. ඊට පස්සේ මෙතනින් තමයි අපි එළියට ගන්න ද්‍රව යකඩ. හරි. ද්‍රව යකඩ ටික එළියට ගන්න මෙතනින්. හරි. පහලින් තමයි එළියට ගන්න. දැන් ඔයාලට ඔළුවට යන්න ඕනේ. එහෙනම් සර් මට දැන් බඩක් තේරෙනවා. මොකද්ද තේරෙන්නේ? මට දැන් තේරෙනවා ඒ කියන්නේ ද්‍රව යකඩ යටින් ගන්නවා කියන්නේ ලෝබර උඩින් ගන්නවා කියන්නේ මට දැන් හිතෙනවා ඒ කියන්නේ යකඩ මතු පිට ලෝබර පාවෙනවා ඇති. ඔව් පුතේ ඔයා හරි. යකඩ වල ඝනත්වය ලෝබර වල ඝනත්වයට වඩා වැඩි. ඒ කියන්නේ යකඩ මත ලෝබර පාවෙනවා. හරි යකඩ මත ලෝබර පාවෙනවා. එතකොට පුතේ සාමාන්‍යයෙන් මේකේ උෂ්ණත්වය මම කිව්වනේ අර ධාරා උෂ්මකය ඇතුළත උෂ්ණත්ව පරාසය 1000 ඉඳන් 1900ට වගේ දිවෙනවා කියලා. හරි මේකේ සාමාන්‍යයෙන් යට හරිය උෂ්ණත්වය 1900 2004 අගයක් ගන්නවා. හරි මෙන්න මේ හරිය උෂ්ණත්වයයි මම මෙතන ඉන්නේ සියලු උණුසුම් වායු ධාරාවෙන් හරි 2000 1904 අගයක් ගන්නවා. හරි ඊට පස්සේ උඩට යන්න උෂ්ණත්වය ක්‍රමයෙන් අඩු වෙනවා. හරි උඩට යන්න පුතේ උෂ්ණත්වය ක්‍රමයෙන් අඩු වෙනවා. උඩ උෂ්ණත්වය සාමාන්‍ය සෙල්සියස් අංශක 200ක් විතර. හරි සෙල්සියස් අංශක 200ක් විතර. දැන් හරි ඔක්කොම නම් කරා කියපන්කෝ. හරි දැන් කොහොමද සර් මේකට අමුද්‍රව්‍ය ටික දාන්නේ? අමුද්‍රව්‍ය දාන්නේ මෙන්න මෙතනින්. හරි මෙන්න මේ උඩින් පුතේ දානවා අමුද්‍රව්‍ය ටික. හරි මෙතනින් දානවා අමුද්‍රව්‍ය. මොනවද අමුද්‍රව්‍ය? හීමටයිට්. යපස්නේ හීමටයිට්. ඊට පස්සේ කෝක් දානවා ගල් අඟුරු කාබන්. ඊට පස්සේ දානවා පුතේ මොනවද? කැල්සියම් කාබනේට් නැත්නම් හුණු ගල්. කැල්සියම් කාබනේට් නැත්නම් හුණු ගල්. කොහොමද ඔක්සිජන්? යක් ඔක්සිජන් ගන්න යටින් මේ ඔක්සිජන් යවන්නේ යටින්. හරි ඔක්සිජන් යවන්නේ යටින්. අර මේ ටික දැන් ඔක්කොම වැඩිලා තියෙන්නේ. හරි ඔන්න දැන් කතාව දැන් අපි චුට්ට මේ
ඇවිල්ලා තියෙන්නේ. එතකොට පුතේ ඔයා දැන් ඔයාට PDF එකේ නෝට් එක තියෙනවා. බය වෙන්න එපා. එතකොට පුතේ මේ ධාරා උෂ්මක ක්‍රියාවලිය මේ යකඩ නිස්සාරණ ක්‍රියාවලියේදී අපි සැලකිලිමත් වෙන්න ඕනේ දේවල් හතරක් විතර තියෙනවා. හරි. සැලකිලිමත් වෙන්න ඕන දේවල් හතරක් විතර තියෙනවා. හරි. මෙන්න මේ දේවල් ගැන සැලකිලිමත් උනේ නැත්තම් පුතේ යකඩ කියන දේවල් අපිට නිස්සාරණය කරගන්න අමාරු වෙනවා. හරි. පළවෙනි එක තමයි මේ ලෝපස් නැත්තම් හීමටයිට් කෝක් හුණුගල් දාන අනුපාතයක් තියෙනවා. හරි. ඒ අනුපාතය සංඛ්‍යාත්මකගේ අපිට වැඩක් නැහැ. හරි. ඒ ඔයා දැනගන්න අනුපාතිකට දාන්න ඕනේ. එච්චරයි. හරි. හුණුගල් හීමටයිට් සහ කෝක් කියන දේවල් යම්කිසි මිශ්‍රණ ඒ මිශ්‍රණය එක් සංඝටක ටික යම්කිසි අනුපාත වලින් මිශ්‍ර වෙලා තියෙන්න ඕනේ. හරි. පළවෙනි එක. හරි. හීමටයිට් කෝක් හුණුගල් කියන මිශ්‍රණය එක් සංඝටක අනුපාතයන් නිවැරදි වෙන්න ඕනේ. හරි. අතර අනුපාතයේ බලපානවා. සංඝටක අතර අනුපාතයේ බලපානවා. ඊළඟ දේ තමයි අංශු වල විශාලත්වය. සාමාන්‍යයෙන් මේවා හරි ඔය මේ හීමටයිට් කෝක් හුණුගල් කියන ටික ටිකක් කුඩු කරලා තමයි දාන්නේ. හරි කුඩු කරලා තමයි දාන්නේ පුතේ මේක ඇතුළට. හරි. එතකොට අංශු වල විශාලත්වය ලොකු කුට්ටි දාලා හරියන්නේ නැහැ. හරි. එතකොට අංශු වල විශාලත්වය පළවෙනි එක තමයි මේ මිශ්‍රණයේ තියෙන සංඝටක වල අනුපාතය බලපානවා. ඊළඟට තමයි අංශු වල විශාලත්වය බලපානවා පුතේ. තුන්වෙනියට මෙන්න මේ මිශ්‍රණය ධාරා උෂ්මකයට දාන මේ මොකක්ද අපි කියන්නේ ශීඝ්‍රතාව. හරි. ඒ කියන්නේ මිශ්‍රණය එකපාර හුචක් ගාලා ඔක්කොම ටික දාලා හරියන්නේ නැහැ පුතේ. හරි. ඒක ක්‍රමක්‍රමයෙන් දාන්න ඕනේ. හරි. මේ මිශ්‍රණය ධාරා උෂ්මකයට දාන ශීඝ්‍රතාවයත් පුතේ මේකට බලපානවා. හරි. ශීඝ්‍රතාවයත් පුතේ බලපානවා. හරි. ඊළඟට ඔන්න දැන් තුනක් හරි. අන්තිම එක තමයි පුතේ මෙන්න මේකට වායු ධාරාව දාන. හරි. මේ වායු ධාරාව යවන ශීඝ්‍රතාව බලපානවා. ඇයි මම කියන්නම් මෙහෙම කතාවක්. හරි. අපි ගොඩාක් වායුව යවුවොත් එහෙම වැඩිපුර ඔක්සිජන් යවුවොත් එහෙම මේක ඇතුලේ කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිශතය වැඩි වෙනවා පුතේ. ඉහළ උෂ්ණත්වවලදී කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිශතය වැඩි වෙනවා. අපිට දැන් අර ඔයාලට දැන් මතක් කරන්න අර මෙතන මම ඇඳලා තිබ්බ chart එක. ඒකේ කොහෙවත් දායක උන්නේ නැහනේ අර අත මේ කාබන් ඩයොක්සයිඩ්. හරි. කාබන් ඩයොක්සයිඩ් නෙමෙයිනේ පුතේ දායක උනේ කාබන් මොනොක්සයිඩ්නේ. එතකොට මේක ඇතුලේ කාබන් ඩයොක්සයිඩ් හැදුනා කියන්නේ අපි දැන් මෙතනින් වැඩිපුර වාතය යවද්දී උඩ කාබන් ඩයොක්සයිඩ් හැදුනා කියන්නේ පුතේ මෙතන යකඩ නිස්සාරණ ක්‍රියාවලියට ඒක බාධාවක් නේ. එහෙනම් අපි මෙන්න මේ වායුන් ඇතුල් කරන ශීඝ්‍රතාවයන් මේ සඳහා බලපානවා. හරි. යකඩ නිස්සාරණයට බලපාන. පළවෙනි එක මොකද්ද? සංඝටක අතර අනුපාතය. සංඝටක අතර අනුපාතය බලපානවා. ඊට පස්සේ සංඝටකවල විශාලත්වය, අංශුවල විශාලත්වය බලපානවා. ඊළඟට මේ මිශ්‍රණය එකතු කරන ශීඝ්‍රතාවය බලපානවා. ඊළඟට මෙන්න මේ සම්පීඩිත උණුසුම් වායුව ඇතුල් කරන ශීඝ්‍රතාවයත් බලපානවා. ඔය සාධක ටිකත් බලපානවා මේ යකඩ නිස්සාරණ ක්‍රියාවලියට. එතකොට පුතේ දැන් මම මෙන්න මේ ධාරා උෂ්මකයේ කොටස් කීපයකට බෙදන්නයි යන්නේ උෂ්ණත්වය අනුව. හරි. ඔයා දන්නවනේ. මෙන්න මේ හරියේ කොළ පාට ඉලිවොත් පෙනේද ඔයාට? මෙන්න මේ හරිය පුතේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 2000ක් විතරනේ. සෙල්සියස් අංශක 2000ක් විතර. එනවනේ. ඔපේනොත් සෙල්සියස් අංශක 2000ක් විතර. මේ හරියට යද්දි උෂ්ණත්වය අඩු වේද වැඩි වේද? මේ යටමනේ බං උෂ්ණත්වය වැඩි උඩට යන්න උෂ්ණත්වය අඩු වෙනවා. මේ හරිය පුතේ අපි ගමුකෝ සෙල්සියස් අංශක 1500ක් විතර කියලා. සෙල්සියස් අංශක 1500. හරි. තව ටිකක් උඩට යමු. තව ටිකක් උඩට යද්දි මෙන්න මේ හරිය පුතේ සෙල්සියස් අංශක 1000ක් විතර වෙයි. හරි. සෙල්සියස් අංශක 1000ක් විතර වෙයි. හරි. සෙල්සියස් අංශක 1000යි. තව ටිකක් උඩට යමු. මේ හරියදී පුතේ සෙල්සියස් අංශක 800ක් විතර වෙයි. සෙල්සියස් අංශක 800ක් විතර වේ. හරි. සෙල්සියස් අංශක 800. මෙන්න මේ වගේ තැනක සෙල්සියස් අංශක පුතේ 200ක් විතර වේ. හරි. සෙල්සියස් අංශක 200ක් විතර වේ. ඔන්න දැන් උෂ්ණත්වය අනුව මම පරාසය බෙදුවා. හරි. දැන් මම මේ ටික මෙහෙම ඉරක් ගහලා වෙන් කරගන්නම්. ඉරි ගහලා වෙන් කරගන්නම්. ඔයාට උෂ්ණත්වයත් එක්ක ඔලුවට දාලා දෙන්නයි යන්නේ. හරි. උෂ්ණත්වයත් එක්ක උෂ්ණත්වය ඔයා පාඩම් කරන්න ඕනේ නැහැ. ඉතින් ඔයා දැනන් හිටියෝ ලේසියිනේ පුතේ. ඔක්කොම ටික අංග සම්පූර්ණයිනේ. ඒකනේ ආසමදී ආසම විදියට උගන්වන විද්‍යාව පන්තිය කියන්නේ. සියලු අඩුපාඩු නැතුව මම ඔයාලට උගන්වනවානේ. හරි. දැන් අහගන්න කතාව. දැන් මේකේ එක එක අධ්‍යයනවලදී එක එක ප්‍රතික්‍රියා තමයි වෙන්නේ. හරි. පළවෙනි ප්‍රතික්‍රියාව තමයි පුතේ වෙන මෙන්න මේ හරියදී. කොයි හරියද? මෙන්න මේ මෙතන උෂ්ණත්වය වැඩිද අඩුද කියන්නකො. මෙතන අධික උෂ්ණත්වයක් නේ තියෙන්නේ. සෙල්සියස් අංශක 1500ත් 2000ත් අතර උෂ්ණත්වයක් නේ තියෙන්නේ. මෙන්න මෙතනදී පුතේ අපි දැන් දැම්මනේ කෝක් කියන්නේ කාබන්. හරි. කෝක් කියන්නේ කාබන් නේ. කාබන් දැම්මා. හරි. කාබන්. හීමටයිට් කියන්නේ
Fe2O3 ඝනයක්නේ Fe2O3 හරි Fe2O3 හුණු ගල් කියන්නේ කැල්සියම් කාබනේට් ඔන්න දැම්මනේ දැන් ওই ටික එතකොට මෙන්න මේ පහළදී ධාරා උෂ්මකයේ පහළදී දැන් ඔයා මතක තියාගන්න යකඩ නිස්සාරණයට බලපාන ලොකුම වායුව මොකද්ද කාබන් මොනොක්සයිඩ් එතකොට මෙන්න මේ කෝක් කියන කෙනා කාබන් නැත්නම් කෝක් කියන කෙනා මෙතන අපි දැන් ඔක්සිජන් ගන්න මේ ක්‍රියාවලියට ඔක්සිජන් එක්ක ප්‍රතික්‍රියා කළා ඔක්සිජන් වායුවත් එක්ක දහණය වෙලා මෙතන වෙන්නේ පූර්ණ දහණයක් පූර්ණ දහණය කියන්නේ සම්පූර්ණයෙන් දහණය වෙනවා කාබන් ටික ඔක්සිජන් එක්ක සම්පූර්ණයෙන් ප්‍රතික්‍රියා කරන පූර්ණ දහණයක් වෙන්නේ මේ අත්‍යවශ්‍ය පොයින්ට් එක පූර්ණ දහණයක් වෙලා පුතේ හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් වායුව පූර්ණ දහනයක් වෙලා පුතේ හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් වායුව මම හිතනවා දැන් ඔයා ෂෝට් නෝට් එක ගහන් යනවා ඇති කියලා. ඔන්න මේක තමයි පළවෙනි ප්‍රතික්‍රියාව. මෙන්න එක. හරි පූර්ණ කාබන් නැත්නම් කෝක් ඔක්සිජන් සමග පූර්ණ දහනයක් වෙලා කාබන් ඩයොක්සයිඩ් හැදෙනවා. ඊට පස්සේ ඔය කාබන් ඩයොක්සයිඩ් දැන් මේ හරිය. ඔන්න දැන් මේ හරිය පුතේ කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය වැඩිනේ. හරි කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය වැඩි දැන් පල්ලෙහා. කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය වැඩි. මේ ටික ෂේප් එකේ උඩට යනවා. හරි ෂේප් එකේ කොහොම කාබන් ඩයොක්සයිඩ් ටික උඩට යනවා. හරි ෂේප් එකේ කාබන් ඩයොක්සයිඩ් ටික උඩට ගිහිල්ලා පුතේ මෙන්න මේ හරියදී. මේ සෙල්සියස් අංශ 800 නෑ සාමාන්‍ය 700 750 උෂ්ණත්වයේ. හරි 700 750 උෂ්ණත්වයේ ආයෙ පාරක් කෝක් එක්ක. ඒ කියන්නේ කාබන් එක නැත්නම් කෝක් එක්ක මෙන්න මේ කාබන් ඩයොක්සයිඩ් වායුව පුතේ ප්‍රතික්‍රියා කරනවා. හරි කෝක් එක්ක ආයෙ පාරක් කාබන් මෙතන නිපදවුන කාබන් ඩයොක්සයිඩ් ටික ප්‍රතික්‍රියා කරනවා පුතේ. හරි සෙල්සියස් අංශක 700 750 වගේ පරාසෙ. හරි ඊට පස්සේ කෝක් ටික කාබන් ඩයොක්සයිඩ් එක ප්‍රතික්‍රියා කරලා පුතේ හදනවා මොකක්ද හදන්නේ? මෙතන හදනවා පුතේ කාබන් මොනොක්සයිඩ් වායුව හදනවා. හරි කාබන් මොනොක්සයිඩ් වායුව හදනවා. මේක ඔයා ප්‍රතික්‍රියා තුලනය කරන්න ඕනේ. ප්‍රතික්‍රියා තුලනය කරන්නේ කොහොමද? මේක නම් තුලනය කරන්න අපි බලමු. මෙතන කාබන්ලා මේ පැත්තේ ඊතලයට මේ පැත්තේ කාබන්ලා 1යි 2යි. මේ පැත්තේ කාබන්ලා 2යි. මේ පැත්තේ කාබන්ලා කීයද? එක්කෙනයි. හරි මේ පැත්තේ මේ 1යි 2යි. මෙතන ඉලක්කමක් නැහැ කියන්න පුතේ එක තියෙන්නේ. හරි එතකොට මේ පැත්තේ මේ දෙන්නගෙම කාබන් එක ගාන ඉන්නවනේ. එතකොට මුළු කාබන් ගාන කාබන් 2යි. හරි හැබැයි මේ පැත්තේ ඊතලෙන් මේ පැත්තේ ඉන්නේ කාබන්ලා එක්කෙනයි. එහෙනම් පුතේ මේ පැත්තේ කාබන් දෙන්නෙක් තිබිලා මේ පැත්තේ කාබන් එක්කෙනෙක් නම් තියෙන්නේ. කාබන්ව බැලන්ස් කරන්න අපි මෙතනට දාන්න ඕනේ දෙකක්. දැන් බලන්න මේ පැත්තේ කාබන්ලා දෙන්නයි මෙතනත් කාබන්ලා දෙන්නයි. මේ පැත්තේ ඔක්සිජන්ලා දෙන්නයි මේ දෙක කියන එක මෙයාටත් අයිතිය කාබන්ට වගේම ඔක්සිජන්ටත් අයිතියි. එහෙනම් පුතේ ඔක්සිජන්ලා දැන් කීයද? දෙන්නයි. හරි එහෙනම් බැලන්ස්. ඔන්න ප්‍රතික්‍රියාව බැලන්ස්. ඊළඟට දැන් ඔන්න දැන් කාබන් මොනොක්සයිඩ් ඉස්සෙල්ලාම හැදුනා පුතේ. ඊළඟට පුතේ මෙහෙම ක්‍රියාවලියක් වෙනවා. හරි දැන් අපි හීමටයිට් උත් දැම්මානේ. හරි හීමටයිට් දාම්මට පස්සේ හීමටයිට් ටික මෙන්න මේ වගේ උෂ්ණත්වයකදී. හරි මෙන්න මේ අවස්ථාවේදීම හීමටයිට් ටික අපි දාපු කාබන් මොනොක්සයිඩ් එක ප්‍රතික්‍රියා කරනවා. හරි කාබන් මොනොක්සයිඩ් එක ඔන්න දැන් හීමටයිට් ප්‍රතික්‍රියා කරනවා. මං කිව්වා කාබන් මොනොක්සයිඩ් මේ හීමටයිට් එක ප්‍රතික්‍රියා කරාට පස්සේ මැග්නටයිට් හැදිලා ඒක FeO වෙලා ඒකට පස්සේ තමයි හැදෙන්නේ. හැබැයි අපිට එච්චර ක්‍රියාවලියක් නැහැ. අපේ සිලබස් එකේ කෙලින්ම තියෙන්නේ පුතේ මෙන්න මේ Fe2O3 එක්ක කාබන් මොනොක්සයිඩ් ප්‍රතික්‍රියාවට කරාට පස්සේ හැදෙනවා යකඩ. හරි යකඩ හැදෙනවා. ඝන යකඩ තමයි හැදෙන්නේ. මේ අවස්ථාවේදී හැදෙන්නේ ඝන යකඩ. ඔන්න දැන් යකඩ හැදුනා. ඊට අමතරව මෙතනදී කාබන් ඩයොක්සයිඩ් මුදා හරිනවා. කාබන් ඩයොක්සයිඩ් වායුවන් නිපද වෙනවා. කාබන් ඩයොක්සයිඩ් මට කියන්නේ දැන් පල්ලෙහා නම් වැඩි බං කාබන් ඩයොක්සයිඩ්. උඩ වැඩි මොනවද? අපි මෙතනදී අසීමිත විදියට කාබන් මොනොක්සයිඩ් හැදෙනවා. එහෙනම් පුතේ මේ හරියේදී කාබන් මොනොක්සයිඩ් වායුව වැඩිය කාබන් මොනොක්සයිඩ් වායුව මේ හරියේදී වැඩි. කාබන් මොනොක්සයිඩ් ධාරා උෂ්මකයේ යට හරියේ වැඩි වෙන්නේ උෂ්ණත්වයේ වැඩි පරාසෙ මොකද්ද? කාබන් ඩයොක්සයිඩ් වැඩි උඩට යන්න කාබන් මොනොක්සයිඩ් ප්‍රමාණය වැඩි වෙනවා. හරි ඔන්න දැන් මේක බැලන්ස් කරමු. මේ පැත්තේ Feලා දෙන්නෙක් ඉන්නවා. මේ පැත්තේ එක්කෙනයි. එහෙනම් මම මෙතනට කීයක්ද දාන්න ඕනේ? දෙකක් දාමු. දැන් හරි. දෙපැත්තෙම Fe බැලන්ස්. අපි දැන් බලමු කාබන්ලා. මේ පැත්තේ කාබන් 1යි. මේ පැත්තේ කාබන් 1යි. එහෙනම් කාබන් බැලන්ස්. අපි බලමු දැන් මේ පැත්තේ මෙතන O3 ලා නැත්නම් ඔක්සිජන්ලා 3යි මෙතන 1යි. එහෙනම් සම්පූර්ණ කීයද? 4යි. මෙතන කීයද? මෙතන ඉන්නේ 2යි.
හරි මෙතන ඉන්නේ දෙන්නයිනේ ඔක්සිජන් මේ පැත්තේ ඉන්නේ දෙන්නයි. එහෙනම් මම මෙතන දෙකක් වගේ දාන්නවා. හරි මෙතනට දෙකක් දැම්මා. දෙකක් දැම්මා. දැන් බලන්න ආයි බැලන්ස්ද කියලා. මේ පැත්තේ Fe ලා නම් දෙන්නයි. මෙතනත් Fe ලා දෙන්නයි. හරි අවුලක් නෑ පුතේ. මේ පැත්තේ කාබන්ලා එක්කෙනයි. අම්මට සි දැන් මෙතන කාබන්ලා කීයක් වුණාද? දෙන්නෙක් වුණා. හරි මෙතන කාබන්ලා දෙන්නෙක් වුණානේ පුතේ. හරි එතන කාබන්ලා දෙන්නෙක් වුණා. හරි එතකොට අපි මෙතනටත් දාන්න වෙනවා එහෙනම් කීයද? එතනටත් දැන් එහෙනම් ආයෙ පාරක් දෙකක් දාන්න වෙනවා. යකෝ. එතනට දෙකක් දැම්මොත් එහෙනම් පුතේ ආයෙ පාරක් ඔක්සිජන් ගාන අන්බැලන්ස් වෙනවා. හරි. ඔක්සිජන් ගාන අන්බැලන්ස් වෙනවා. එතකොට පුතේ මෙන්න මේ තැන් දෙකටම හරි අපි 3 ගානේ දානවා. මම හිතනවා ඔයාලට ප්‍රතික්‍රියා තුලනය කරන්න අවුලක් නැතුව ඇති කියලා. මම මෙතන 3 ගානේ දානවා. හරි. ඔන්න දැන් 3 ගානේ දැම්මා පුතේ. හරි 3 ගානේ දාලා බලමුද? දැන් බලන්න මේ පැත්තේ Fe ලා දෙන්නයි මේ පැත්තේ Fe ලා දෙන්නයි අවුලක් නැහැ. මේ පැත්තේ කාබන්ලා 3 දෙනයි මේ පැත්තේ කාබන්ලා 3 දෙනයි අවුලක් නැහැ. මේ පැත්තේ ඔක්සිජන්ලා 3යි මේ පැත්තේ ඔක්සිජන්ලා 3යි. එතකොට සම්පූර්ණ ගාන 6යි. හරි. මේ පැත්තේ ඔක්සිජන්ලා 6ක් ඉන්නවා. මෙතන 3 වාරයක් දෙක එහෙනම් මේ පැත්තේ ඔක්සිජන්ලා හරි බැලන්ස්. හරි. ඔන්න දැන් ප්‍රතික්‍රියා ටික මෙන්න දෙවනි එක මෙන්න දෙවනි එක මෙන්න තුන්වෙනි එක. ඔන්න පුතේ තුන්වෙනි එක. තව තියෙනවා අවසාන ක්‍රියාවලිය. හරි. අවසානයේට පුතේ මෙන්න මේ 810 පරාසයේදී. හරි. 810 පරාස අපි දැන් දැම්මානේ බං දැන් හරි. මොනවද දැන් මෙතනට සහභාගී වෙලා තියෙන්නේ? කෝක් ටික සහභාගී වුණා, හීමටයිට් ටික සහභාගී වුණා, ඔක්සිජන් ටික සහභාගී වුණා. ඊට මොනවත් තාම දායක වෙලා නැත්තේ? හුණු ගල් ටික දායක වෙලා නැහැ. හරි. හුණු ගල් ටික දායක වෙලා නැති නිසා පුතේ ඔන්න දැන් මෙන්න මේ 810 වගේ උෂ්ණත්වයේදී කැල්සියම් කාබනේට් ටික තාප වියෝජනය වෙනවා. ඒ කියන්නේ කැල්සියම් කාබනේට් ටික කැඩෙනවා. හරි. කැල්සියම් කාබනේට් ටික තාප වියෝජනය වෙනවා. කැල්සියම් කාබනේට් තාප වියෝජනය වෙනවා. කැල්සියම් ඔක්සයිඩ් සොලිඩ් එක සහ සොලිඩ් එක සහ කාබන් ඩයොක්සයිඩ් බවට. හරි. කාබන් ඩයොක්සයිඩ් බවට ඔන්නෝම තාප වියෝජනය වෙනවා. හරි. මෙන්න හතරවෙනි ප්‍රතික්‍රියාව. ඔයා මෙන්න මේ ප්‍රතික්‍රියා ටික නම් පුතේ පාඩම් කරන්න වෙනවා. හරි. මේ ප්‍රතික්‍රියා ටික නම් පාඩම් කරන්න වෙනවා. පළවෙනි එක මොකද්ද පුතේ? මෙතනදී කෝක් ඔක්සිජන් එක්ක ප්‍රතික්‍රියා කරලා කාබන් ඩයොක්සයිඩ් හැදුනා. ඒ කාබන් ඩයොක්සයිඩ් ටික ධාරාවෝෂ්මකයේ උඩට ගියා. උඩට ගියාට පස්සේ ආයෙ පාරක් ඒ කාබන් ඩයොක්සයිඩ් ටික කෝක් එක්ක ප්‍රතික්‍රියා කරලා කාබන් මොනොක්සයිඩ් හැදුනා. කාබන් මොනොක්සයිඩ් හැදුනා. ඊට පස්සේ ඒ කාබන් මොනොක්සයිඩ් ටික කාත් එක්ක ප්‍රතික්‍රියා කරාද Fe2O3 නැත්නම් හීමටයිට් එක්ක ප්‍රතික්‍රියා කරලා ඝන යකඩ සහ කාබන් ඩයොක්සයිඩ් හැදුනා. දැන් මම කියවනේ මෙතනින් ගන්න අපි කියවනේ ද්‍රව යකඩ. අතන තියෙන ඝන යකඩනේ පුතේ. ඝන යකඩ. හොඳට මතක තියාගන්න. දැන් මෙතන උෂ්ණත්වය උඩදී උෂ්ණත්වය අඩුයිනේ. දැන් ওই ටික පල්ලෙහාට එද්දි යකඩ අංශු ටික ඝන යකඩ අංශු ටික පල්ලෙහාට එන්න උෂ්ණත්වය වැඩි වෙනවා. මෙන්න මේ කලාපෙදී. මෙන්න මේ කලාපෙදී පුතේ මෙහෙම වැඩක් වෙනවා. මොකද්ද වෙන වැඩේ? ඝන යකඩ ටික පුතේ මෙන්න මේ වගේ අධික උෂ්ණත් සාමාන්‍යයෙන් සෙල්සියස් අංශක 1200 දී වගේ. හරි 1200. හරි 1200 දී වගේ මෙන්න මෙතන ද්‍රව යකඩ බවට පත් වෙනවා. හරි ද්‍රව යකඩ මේකත් තුන්වෙනි පියවරමයි. හරි මෙන්න මෙතනදී තමයි පුතේ ද්‍රව යකඩ බවට පත් වෙන්නේ. හරි සාමාන්‍යයෙන් 1200යි සෙල්සියස් වලදී වගේ තමයි ඔය ද්‍රව යකඩ බවට පත් වෙන්නේ. හරි ඔන්න දැන් සම්පූර්ණ ක්‍රියාවලිය හරි. හරි ඊළඟ මෙතනදී කැල්සියම් කාබනේට් හුණු ගල් ටික තාප වියෝජනය වෙනවා කැල්සියම් ඔක්සයිඩ් ධන කාබන් ඩයොක්සයිඩ් බවට. ඉවරද දැන් කතාව. ඉවරයි කියලා හිතුවට පුතේ ඉවරමත් නෑ. තව තියෙනවා. තව තියෙන්නේ මොකක්ද? මෙන්න මෙතනදී. කොතනදද? මෙන්න මේ හරියදී පුතේ දැන් හරි හීමටයිට් වල තියෙනවා අපද්‍රව්‍ය. හරි හීමටයිට් වල තියෙනවා සමහර අපද්‍රව්‍ය. මෙන්න මෙතනදී තවත් ප්‍රතික්‍රියා දෙකක් වෙනවා. හරි තවත් ප්‍රතික්‍රියා දෙකක්. එතනදී මට මෙතන ඉඩමදි නිසා තමයි මම මේක පල්ලෙහාට ගත්තේ. හරි එතකොට මෙන්න මේවා. හරි ඔය පස්වල තියෙනවා පුතේ මෙන්න මේවා. මොනවද? SiO2 මොකක්ද පුතේ? SiO2 කියන්නේ SiO2 කියන්නේ සිලිකන් ඩයොක්සයිඩ්. හරි සිලිකන් ඩයොක්සයිඩ් අපි කියනවා නැත්තම් සිලිකා කියලා. හරි සිලිකා නැත්තම් සිලිකන් ඩයොක්සයිඩ්. මම මේ හරියට ලියන්නම්. කොහෙන්ද ලියන්නේ? මෙතන ලියන්නම්. SiO2 අපි කියනවා සිලිකා නැත්තම් සිලිකන් ඩයොක්සයිඩ්. සිලිකන් ඩයොක්සයිඩ් ඊළඟට තියෙනවා Al2O3 අපි කියන ඇලුමිනා කියලා කියන්නේ ඇලුමිනා කියන්නේ ඇලුමිනියම් ඔක්සයිඩ්.
ඇලුමිනියම් ඔක්සයිඩ්. ඇලුමිනියම් ඔක්සයිඩ්. අපි පුතේ මෙන්න මේ දෙකට පොදුවේ කියන මේ යකඩවල තියෙන අපද්‍රව්‍ය. හරි. ඕවා තමයි යකඩවල තියෙන අපද්‍රව්‍ය කියලා තමයි අපි ගන්නෙ. හරි. යපස්වල තියෙන අපද්‍රව්‍ය. හරි. යපස්වල තියෙන අපද්‍රව්‍ය. හරි. වැඩකට නැති දේවල්. මොනවද වැඩකට නැති දේවල් ටික? සිලිකා සහ ඇලුමිනා. හරි. සිලිකා සහ ඇලුමිනා කියන දේවල් අපිට වැඩක් නැහැ. එතකොට පුතේ මෙන්න මේ දැන් මෙතනදී හැදුනානේ බලන්න කැල්සියම් ඔක්සයිඩ් හැදුනානේ. මෙන්න මෙවුන් දෙන්න පුතේ කැල්සියම් ඔක්සයිඩ් එක ප්‍රතික්‍රියා කරනවා. ඇකෙලිය තාප්පෙට. ඔව්. මෙන්න මෙවුන් දෙන්න කැල්සියම් ඔක්සයිඩ් එක්ක. හරි. කැල්සියම් ඔක්සයිඩ් එක්ක මෙන්න මෙවුන් දෙන්න ප්‍රතික්‍රියා කරනවා. කවුද දෙන්න? සිලිකා කියන්නේ සිලිකන් ඩයොක්සයිඩ් සහ කවුද අනිත් එක්කෙනා? ඇලුමිනියම් ඔක්සයිඩ් Al2O3. හරි. Al2O3. හරි. ප්‍රතික්‍රියා කළා පුතේ මෙන්න මේවා හදනවා. මොනවද හදන්නේ? මෙන්න මේ කැල්සියම් සිලිකේට් කියන එක හදනවා. හරි. කැල්සියම් සිලිකේට් CaSiO3. හරි. මේ තියෙන කැල්සියම් සිලිකේට් solid. හරි. කැල්සියම් සිලිකේට් කියන එක හදනවා. කැල්සියම් සිලිකේට්. කැල්සියම් සිලිකේට්. හරි. කැල්සියම් සිලිකේට් හදනවා. ඊට පස්සේ කැල්සියම් ඔක්සයිඩ් එක්ක Al2O3 ප්‍රතික්‍රියා කළා. මෙන්න මේක තමයි ඔයාලා පොතේ තියෙන්නේ. හරි. කැල්සියම් ඇලුමිනේට් හදනවා CaAl2O4. හරි. මේක තමයි තියෙන්නේ. හැබැයි අපිට ඕකම පුතේ ලියන්න පුළුවන් මෙන්න මේ විදියට. හරි. මෙන්න මේ විදියට ලියන්න පුළුවන්. Ca වරහනක් දැම්මා AlO2 එළියෙන් දානවා දෙකක්. ඉතින් බං බලහංකෝ මේ එළියේ තියෙන ඉලක්කම් ඇතුලේ තියෙන ඉලක්කම් වලට අයි තියෙන්නේ බං. එතකොට ඇලුමිනියම් මේකෙන් ගුණ කරන්න. මෙතන තියෙන්නේ 1. එහෙනම් 1 වාරයක් 2 2යි. එහෙනම් ඇලුමිනියම් 2යි. හරි. මෙතන 2 දෙවාරයක් 2 4යි. එහෙනම් ඔක්සිජන් 4යි. මේකම තමයි ඈ. මෙහෙම ලියන්නත් පුළුවන්. අපි මේකට කියනවා පුතේ කැල්සියම් ඇලුමිනේට් කියලා. මේ තියෙන්නේ පුතේ කැල්සියම් ඇලුමිනේට්. කැල්සියම් ඇලුමිනේට්. එහෙනම් පුතේ බලන්න කැල්සියම් ඔක්සයිඩ් එක්ක හරි කැල්සියම් ඔක්සයිඩ් එක්ක සිලිකන් ඩයොක්සයිඩ් නැත්නම් සිලිකා ප්‍රතික්‍රියා කරලා කැල්සියම් සිලිකේට් කියලා එකක් හදනවා. ඊට පස්සේ කැල්සියම් ඔක්සයිඩ් එක්ක Al2O3 නැත්නම් ඇලුමිනා ප්‍රතික්‍රියා කරලා කැල්සියම් ඇලුමිනේට් කියලා එකක් හදනවා. හරි. මෙන්න මේ දෙකට පුතේ පොදුවේ අපි කියනවා. හරි. මෙන්න මේ දෙකට මෙන්න මේ කැල්සියම් සිලිකේට් සහ කැල්සියම් ඇලුමිනේට් කියන දෙකට පොදුවේ පුතේ අපි කියනවා ලෝ බොර කියලා. මේ තියෙන ලෝ බොර. ඔන්න ලෝ බොර හැදුවා. හරි. ඔන්න දැන් ලෝ බොර හැදිලා ඉවරයි. හරි. ලෝ බොරත් හැදුනා. හරි. එතකොට ඔන්න ඔය ලෝ බොර. හරි. දැන් මම කිව්වනේ මෙන්න මේ ද්‍රව යකඩක් දැන් හැදිලා තියෙන්නේ නේ. මෙතන ද්‍රව යකඩක් හැදිලා පල්ලෙහාට ඇවිල්ලා තියෙන්නේ. දැන් මෙතන ලෝ බොරක් තියෙනවා. මම කිව්වා ද්‍රව යකඩ ටික ද්‍රව යකඩ මතු පිට. හරි. ද්‍රව යකඩ මතු පිට මොනවා පාවෙනවද? ද්‍රව යකඩ මතු පිට ලෝ බොර පාවෙනවා. එතකොට පුතේ මේ ධාරා උෂ්මකයේ උඩින් මෙන්න මෙතනින් ලෝ බොර එළියට ගන්නවා. පහළ තියෙනවා මොනවද? ද්‍රව යකඩ, පිරිසිදු ද්‍රව යකඩ ටික මේ බටෙන් එළියට ගන්නවා. හරි. ඔන්න කතාව. ඊළඟට ඇයි අපි මේ වාතයේ කාර්ය මොකද්ද? මෙතනින් ගත්ත වාතයේ කාර්ය මම ඔයාගෙන් අහනවා මෙහෙම ප්‍රශ්නයක්. මෙන්න මේ සම්පීඩිත උණුසුම් වායුවේ කාර්ය කුමක්ද? මොකක්ද? එක කාර්යයනේ බං. මොනවා පුච්ච ගන්නද බං අපි ගත්තේ? මෙන්න මෙතන කෝක් කියන කෙනා ඔක්සිජන් එක පූර්ණ දහනයට. එහෙනම් අපිට ලියන්න පුළුවන්. කෝක් පූර්ණ දහනය සඳහා තමයි මේ වාතය යොදාගන්නේ. හරි. ඔයාගෙන් අහන්න පුළුවන් ප්‍රශ්නයක්. හරි. කෝක් පූර්ණ දහනය සඳහා වාතය යොදාගන්නේ. හරි. කෝක් පූර්ණ දහනය සඳහා වාතය යොදාගන්නේ. හරි. ඊට පස්සේ මෙතන වැඩිපුර ඔක්සිජන් දුන්නොත් මම මොකද්ද කිව්වේ? වැඩිපුර ඔක්සිජන් දුන්නොත් එහෙනම් පුතේ මෙන්න මේ කාබන් මොනොක්සයිඩ් එක්කකෝ. අමිදි මෙතන මේ කාබන් මොනොක්සයිඩ් එක්ක ආයෙ පාරක් ඔක්සිජන් ක්‍රියා කළා. හරි. කාබන් මොනොක්සයිඩ් නේ බං මේ ක්‍රියාවලිය වැඩ්ඩා. ඇත්තටම වැඩ්ඩා බං කාබන් මොනොක්සයිඩ් නේ. ඔයාලා වගේ තමයි. ඔයාලා මේ සිලබස් එක ඇතුළේ ඔයා වැඩ්ඩෙක්නේ. හරි. ඔයාලා වැඩ්ඩෝ. හරි. විද්‍යාවෙන් අපි වැඩ්ඩෝ කියලා අපි දන්නේ. අපි දන්නේ ඒක. හරි. ඔයා කමෙන්ට් එකක් දාන්න ඒක සම්බන්ධයෙන්. එතකොට මේ කාබන් මොනොක්සයිඩ් එක්ක ඉහළ උෂ්ණත්වවලදී ඔක්සිජන් ප්‍රතික්‍රියා කළා ආයෙ පාරක් පුළුවන් පුතේ කාබන් ඩයොක්සයිඩ් හදන්න. යකෝ කාබන් ඩයොක්සයිඩ් හැදුනොත් එම් පුතේ මේ ක්‍රියාවලිය සම්පූර්ණ අංජබජල් ගහනවානේ පුතේ. ඒක නිසා ඒක වැරදි. ඒකයි අපි කිව්වේ අර මෙන්න මේ වායු ඇතුල් කරන ශීඝ්‍රතාවයන් මේකට බලපානවා කියලා. ඔන්න
සම්පූර්ණ ටික ඔයාලට ඉගැන්නුවා. සම්පූර්ණ ටික ඉගන්වලා තියෙනවා. මේක තමයි ධාරා උෂ්මකයේ ඇතුළේ යකඩ නිස්සාරණ ක්‍රමය. එතකොට පුතේ ඔයාගේ ටියුට් එක ඔයාට මේකට අදාළ නෝට් එක මේ තියෙන ඔයාගේ නෝට් එක කොබලන්න. ඔය තියෙන්නේ අපිට පේන්නේ නැද්ද තාම? මේ තියෙන්නේ මේ ඔය යකඩ නිස්සාරණයට අදාළ සම්පූර්ණ නෝට් එක පුතේ. ඕක ඔයාලට පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අර මම කියපු ඔක්කොම තියෙනවා. මට මේක එකක් කියන්න අමතකුණා පුතේ. මේ ධාරා උෂ්මකයක් සාමාන්‍යයෙන් උස ගත්තොත් එහෙම. හරි. ධාරා උෂ්මකයක උස සාමාන්‍යයෙන් මීටර් 60ක්. නැත්තම් අඩි 200ක් විතර වෙනවා. එක එක ප්‍රමාණයේ ධාරා උෂ්මක තියෙනවා. එක එක ප්‍රමාණයේ ධාරා උෂ්මක තියෙනවා. අඩි 200 ඊට වඩා වැඩි වෙන ඒවාත් තියෙනවා. ඊට පස්සේ මේකේ විස්කම්බය. දැන් මේක පුතේ මේක නිකන් සිලින්ඩරයක් වගේනේ මෙහෙමනේ වටේට දඩි එකක් නෙමේ මේක. මේකේ සාමාන්‍යයෙන් විස්කම්බය ගත්තොත් එහෙම අඩි 25ත් 50ත් අතර ප්‍රමාණයක් වෙනවා. අඩි 25ත් 50ත් අතර ප්‍රමාණයක් විස්කම්බයක් තියෙනවා. හරි. විස්කම්බය අඩි 25ත් 50ත් අතර උස මීටර 60ක් නැත්නම් අඩි 200ක් විතර තමයි වෙන්නේ. හරි. ඒ ඔක්කොම ටික නෝට් එකේ තියෙනවා. බය වෙන්න එපා. එදින් ඊට පස්සේ මේ නිෂ්පාදන ක්‍රියාවලියේදී සැලකිලිමත් විය යුතු කරුණු ටික තියෙනවා. මම කියපු ටික. මම කියපු ටික තියෙනවා. ඊට පස්සේ මේ එක එක උෂ්ණත්වවලදී වෙන ප්‍රතික්‍රියා ටික වෙන වෙනම තියෙනවාට සම්පූර්ණයෙන් ලස්සනට දාලා. මේ සම්පූර්ණයෙන් ලස්සනට දාලා තියෙනවා. අර මම කියපු කතා ටික තියෙනවා මේ සිලිකන් ඩයොක්සයිඩ් සහ ඒක මේ යපස් තුල අන්තර්ගත වේ. මේවා යපස් වල අපද්‍රව්‍ය කියනවා. ඊට පස්සේ ප්‍රතික්‍රියා සාරාංශය වෙනම තියෙනවා මේ. පළවෙනි එක මොකද්ද? කෝක් වාතයේ පූර්ණ දහණයෙන් කාබන් ඩයොක්සයිඩ්. ඊට පස්සේ ওই ටික ඔක්කොම තියෙනවා මේ. ඔක්කොම සම්පූර්ණ අංග සම්මේකක් තියෙනවා මේ. වැඩිපුර ඔක්සිජන් ලැබුණොත් එහෙම මේ ඉහළ උෂ්ණත්වවලදී මෙන්න මේක වෙන්න පුළුවන්. ආයේ කාබන් ඩයොක්සයිඩ් හදනවා. හරි. හැදුනොත් එහෙම යකඩ නිෂ්පාදන ක්‍රියාවලිය නිවැරදිව සිද්ධ වෙන්නේ නැහැ. හරි. ඔය සියල්ල ඔයාලට මම ලස්සන නෝට් එකකුත් තියෙනවා සම්පූර්ණයෙන් නොමිලේ. එතකොට ඔයාලට ඒකත් ඩවුන්ලෝඩ් කරගෙන print out එකක් අරගෙන ඒකත් කරන්න පුළුවන්. මේ වෙද්දී ඔයා නෝට් එකක් හදලා නම් පුතේ තියෙන්නේ. හරි. මම හිතනවා ඔයා මේ වෙද්දී නෝට් එකක් හදලා ඇති. හරි. මම හිතනවා එහෙම. හරි. ඔයා මේ වෙද්දි නෝට් එකක් ඔයාම තනියෙන් හදාගෙන ඇති. හරි. ඔයාම තනියෙන් හදාගෙන ඇති කියලා මම හිතනවා. එතකොට පුතේ ඔයාට මෙහෙමයි. හරි. දැන් ඔයා හදපු නෝට් එකේ ෆොටෝ එකක් පුළුවන් නම් මෙන්න මෙතන 0.77යි 411යි 82යි 94 කියන නම්බර් එකට ෆොටෝ එකක් දාන්න. හරි. ෆොටෝ එකක් දාන්න. එතකොට අපේ පන්තිත් එක්ක සම්බන්ධ වෙන්න ඔයාට කැමති නම් හරි මේ විදිහට තමයි අපේ පන්තිය මීට වඩා ලස්සනට ආතල් එකේ ඉගෙන ගන්නවා. දැන් මේක වීඩියෝ එකක් නේ ඔයා බැලුවේ. හරි මේකේ සම්පූර්ණ තියරි පාර්ට් එක විතරයි තියෙන්නේ. එතකොට ඔයාට අපේ පන්තිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් මෙන්න මේ නම්බර් එකට 077යි 411 82 94 කියන නම්බර් එකට පුතේ නම පාසල ශ්‍රේණිය WhatsApp මැසේජ් එකක් විදියට දැම්මොත් ඔයාට කාල් සටහනෙම ලබා ගන්නත් පුළුවන් පුතේ. හරිද? එතකොට ඕක තමයි එහෙනම් විස්තර ටික. ඔයාට මේ පාඩම වැදගත් වුණාද? පාඩම තේරුණාද? මොකද තත්ත්වය කියලා පුළුවන් නම් නෙමෙයි. බලන හැමෝම පුළුවන් නම් පහලින් මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයත් එක්ක තියෙන මතකේ හැමදාම ඒ කමෙන්ට් එකෙත් එක්ක කමෙන්ට් එකේ අපි දෙන්න අතර මේ මතකේ හැමදාම තියෙයි. එහෙනම් පුතේ හැමෝම කමෙන්ට් එකක් දාන්න. තව යාළුවෙක්ට බලන්න පුළුවන් නම් මේක ෂෙයා කරන්න. හරි. මෙච්චර පැහැදිලිව මම හිතන්නේ ඔයාට ආයි ඉගෙන ගන්න සමහර විට ලැබෙයි නැත්නම් මේක වෙන්න ඇති පළවෙනි සහ අවසාන අවස්ථාව මෙන්න සම්පූර්ණ ක්‍රියාවලිය උෂ්ණත්වයත් එක්කම ඔයාට තියෙනවා. හරි. ආයි කිසි අවුලක් නැති වෙන විදියට ඔයාට කියලා දුන්නා. එහෙනම් පුතේ යාළුවෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් පුළුවන් නම් අනිවාර්යෙන් දාන්න. මොකද වැඩි තත්ත්වය කොහොමද කියලා. හරි. එහෙනම් ආසමදී ආසම විදියට කරන්න. ආයිබෝවන් තෙරුවන් සරණයි. පරිස්සමෙන් ඉන්න සතුටින් ඉන්න. ආදරේ ගොඩ හරියක් ඔයාලට. හරි එහෙනම් ටටා බයි හැමෝටම. විද්‍යාව කියන්නේ හරි අමාරු විෂයක් නේද? පාඩම් කරන්නත් හරිම අමාරුයි. මේ වගේ වචන සහන්සර්ගේ කලසුදු පන්තිය ළමයිගේ කටින් නම් කවදාවත් පිට වෙන්නේ නැති ඒවා. මොකද දන්නවද? එපා වෙලා පැත්තකට විසික් කරලා තිබුණු විද්‍යාව විෂය එයාලගේ ඉගෙන ගන්න ආසම විෂය වෙලා ඉවරයි. ඔයත් අනාගතය ගැන ලස්සන හීනයක් තියාගෙන ඉන්න ආදරණීය පොඩ්ඩෙක් නම් මේ ලස්සන ගමන ආසාවෙන් යන්න අපිත් එක්ක එකතු වෙන්න. අපි පාට කරන්න බලාගෙන ඉන්නේ ඔයාලගේ ලස්සන අනාගතේ. එන්න නින්දට සීමා නොවුණු හීනවලට විද්‍යාවෙන් පණ දෙන්න. මේ ඔයාලගේ ආසම දේ ආසම විදියට ගන්නන සහන්සර්ගේ විද්‍යාව පන්තිය.
අලුත් පන්තිවලට ඔයත් එන්න ආසයි නම් ඔයාගේ නම පාසල ශ්‍රේණිය 077 411 82 94 කියන අපේ පන්තියේ නම්බරයකට WhatsApp කරන්න. ඔයා එනකන් සහන්ස ආදරෙන් බලන් ඉන්නවා.